right. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ C වල තියෙන data types ගැන. ඉතින් C වල ප්‍රධාන වශයෙන් data type, basic data types හතරක් තියෙනවා. පළවෙනි එක int, දෙවෙනි එක float, තුන්වෙනි එක double, fourth එක char. ඉතින් මේ විදිහට data types හතරක් අපිට basic data types හතරක් C වල බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් int data type එක යටතේ අපි store කරන values වෙන්නේ numbers without decimal points. ඒ කියන්නේ දශම ස්ථාන නැති නම්බර් එකක්. උදාහරණයක් විදිහට 10 වගේ එකක් අපි දාන්න පාවිච්චි කරන data type එක තමයි int කියලා කියන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් 10.5 වගේ එකක් මේකට දාන්න බෑ. ඒ වෙනුවට අපි පාවිච්චි කරන්නේ එතකොට data type එක float විදිහට. ඉතින් float සහ double කියන data types දෙකම අපි පාවිච්චි කරන්නේ decimal values එක තියෙන numbers store කරන්න. ඉතින් මේ දෙකේ ලොකු වෙනසක් නැහැ. මේ දෙකේ size එකේ වෙනසක් තියෙන්නේ සාමාන්‍යයෙන් float කියන එක bytes 4යි, ඒ වගේම double කියන එක bytes 8යි. ඉතින් මේකේ physically අපිට පේන්න වෙනසක් නැහැ. අපිට දශම ස්ථාන store කරන්න, එහෙම නැත්නම් දශම ස්ථාන වල data type එක විදියට float එකයි double එකයි දෙකම ගන්න පුළුවන්. මේ දෙකේ වෙනස්කම් ගැන අපි පස්සේ ඉස්සරහට කතා කරමු. දැනට මතක තියාගන්න මේක දශම ස්ථාන තියෙන සංඛ්‍යා සඳහා පාවිච්චි කරන්නේ. උදාහරණයක් විදිහට 2.2 වගේ එකක data type එක float වෙන්නත් පුළුවන්, double වෙන්නත් පුළුවන්. right. ඉතින් ඊළඟට අපි කතා කරන්න තියෙන data type එක තමයි char. char කියන්නේ සාමාන්‍යයෙන් character එකක් store කරන්න ගන්න data type එක. මම නැත්නම් character එකක data type එක වෙන්නේ char. ඉතින් උදාහරණයක් විදිහට simple A or capital A අකුර මේ වගේ character එකක්, තනි letter එකක්, තනි number එකක්, ඒ වගේම තනි ඕනම character එකක් සඳහා අපි පාවිච්චි කරන data type එක වෙන්නේ char. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේකෙදි අපිට data types යටතේ කතා කරගන්න වෙන්නේ. ඉතින් මේ data type ගැන අපි කතා කරනකොට අපිට format specifier කියන එක ගැන කතා කරන්න වෙනවා. ඉතින් මේ දේවල් වල ලොකුවටම හිතන්න එපා. සාමාන්‍යයෙන් int කියන data type එකේ specifier එක වෙන්නේ %d or %i. ඒ වගේම float එකේ %f, double එකේ %lf, char එකේ %c, ඒ වගේම string කියන data type එකේ %s කියන කෙනා වගේ විතරක් දැනට මතක තියාගන්න. ඉතින් data type කියන කතාව ඔච්චරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන්, ඒ කියන්නේ variable වීඩියෝ එකෙන් මේ ගැන තවදුරටත් කතා කරමු.